සුබ දවසක් හැමෝටම. ඔයාලා මේ එකතු වෙන්නේ Photoshop workshop 2021 වැඩසටහනෙන ගෙනෙන තුන්වෙනි වීඩියෝ එකත් එක්ක. මම ගිය සෙෂන් එකේ කිව්වා වගේ Photoshop වල සහ සියලුම graphic design softwares වල තියෙන ගොඩක් වැදගත් tool එකක් විදිහට අපිට කියන්න පුළුවන් pen tool එක. නමුත් pen tool එක ටිකක් practice වෙන අමාරු tool එකක්. නමුත් පුරුදු වුණාට පස්සේ ගොඩක් ප්‍රයෝජනවත් tool එකක්. After Effect එතකොට animation side එකට ඊට පස්සේ vector art يعني illustrator colorado වගේ ඊට පස්සේ 3D වැඩවලට photo editing video editing හැම දෙයකටම අවශ්‍ය tool එක තමයි pen tool එක කියන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ පුංචි online game එකක් play කරලා අපි මේ pen tool එක practice වෙන්නේ කියලා. ඔයාලට මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා මේ link එකක් දීලා ඒකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ ගේම් එක ඕපන් කරගන්න. ඉතින් මේක අනිවාර්යයෙන්ම PC version එකේ ගේම් එකක් නැත්නම් ලැප්ටොප් එකකින් හරි PC එකකින් හරි ඔයාලා මේකට log වෙන්න ඕනි මේ විදිහට ගේම් එක play කරනවා නම්. හරි. අපිට ඉස්සෙල්ලම මේ ගේම් එක කරගෙන යද්දී introduction හම්බ වෙනවා. මෙතන ඔයාලට පේනවා blink වෙනවා dot එකක්. අපිට pen tool එක Photoshop වල තියෙන pen tool එක වගේම tool එකක් මෙතනදී අපිට දීලා තියෙනවා. හරි. මම ඉස්සෙල්ලම මෙන්න මෙතනින් එක ඩොට් එකක් තියාගෙන ස්ට්‍රේට් ලයින් එකක් ඇඳගෙන එනවා shift එකත් එක්ක මෙන්න මෙතනට. හරි. හරි. ඊට පස්සේ මම shift එක ඔබාගෙනම මෙන්න මෙතනට ගෙනල්ලා මේ shape එක finish කරනවා. හරි. අපි එක shape එකක් හරියට finish කරාට පස්සේ අපිට ඊළඟ step එකට යන්න පුළුවන් මේ game එකේ. හරි. මම මේකත් ඇඳ ගන්නවා. මෙතන එකක් තියාගන්නවා. අපිට සීමිත dots ගණනක් තමයි ගේම් එකේ දෙන්නේ. ඒ ඩොට් සංඛ්‍යාව ඉවර වෙන කලින් අපි මේ ගේම් එක කම්ප්ලීට් කරන්න ඕනි. ඔය විදිහට ස්ට්‍රේට් ලයින් shift එකත් එක්කම ඇඳගෙන යනවා. හරි. දැන් මෙතන තියෙන අපිට සර්කල් එකක් හඳින්න. අපි බලමු කොහොමද pen tool එකෙන් සර්කල් එකක් අපි ඇඳගන්නේ කියලා. හරි. මම මෙතනින් එකපාරක් ඩොට් එක තියාගෙන ඊළඟට මෙතනින් තියලා mouse එක අතාරින්න නැතුව දෙපැත්තට drag කරනවා. මට අවශ්‍ය හැඩය එනකම්. හරි ඔය විදිහට හොඳයි. ඊට පස්සේ මට පුළුවන් මෙතනින් තියාගන්න. ඒ හැඩේ නිකම්ම වගේ කම්ප්ලීට් වුණා. ඊට පස්සේ මම මෙතනින් තියාගෙන මේ පැත්තේ හැඩේ හදා ගන්නවා. handle ඔයාලට මේක කරද්දි තේරෙනවා කොතනින්ද ඩොට් එක තියන්න ඕනි කියලා ඊළඟට. හරි. ඊළඟට අපි බලමු ඇන්කර් බ්‍රේක් කරන ගමන් කොහොමද හැඩයක් ඇඳගන්නේ කියලා. දැන් අපිට මේ හાર્ට් එක හඳින්න දීලා තියෙන්නේ ඩොට් 3ක්. හරි. මම මෙතනින් එකක් තියාගෙන මම control එක Z එකේ undo කරගන්න පුළුවන්. මම ඩොට් එකක් තියාගෙන දෙපැත්තට ඇදගෙන යනවා. ගිහිල්ලා මම මේ පැත්ත එක alt එක press කළා මේ විදිහට බ්‍රේක් කරගන්නවා. ඊට පස්සේ මම මෙතනින් ඩොට් එක තියාගෙන මගේ මේ හැඩේ අවශ්‍ය විදිහටම හදාගන්නවා. හරි. ඊට පස්සේ මම මේ පැත්ත බ්‍රේක් කරනවා alt එක ඔබාගෙන බ්‍රේක් කරලා මම මෙතනට ගෙනල්ලා මගේ shape එක finish කරගන්නවා. ඔයාලට මේක කිහිප වතාවක් කරලා හොඳට pen tool එක ගැන practice එකක් ගන්න පුළුවන්. හරි. අපි බලමු මේ කාර් එක කොහොමද ඇඳගන්නේ කියලා. අපිට dots 14යි මේකට දීලා තියෙන්නේ. තව remaining ගාන dot එකක් තියලා finish වෙද්දි පෙන්නනවා. හරි. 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 මම මේ හරියට එකක් අරගෙන එකපාරින් මේ හැඩේ shape කරගන්නවා. finish කරගෙන මේක break කරගන්නවා. ඊළඟට මම මේ හරියෙන් තියලා කොහොම break කරා. හරි. ඔය විදිහට මම complete කරගන්නවා. හරි. ඊට පස්සේ අපිට මෙතන යට next stage කියන එක click කරලා ඉස්සරහට යන්න පුළුවන්. අපි බලමු මේකත් ඇඳගෙන. මේ විදිහට එක dot එකක් තියනවා. මෙන්න මේ විදිහට එක dot එකක් තව තියාගෙන මම මෙතනත් එකක් තියාගෙන මේක එකපාර ඇඳ ගන්න try කරනවා.
ඔව් එකපාර ඇඳ ගන්න පුළුවන් වුණා. බලමු මෙතනටත් එකපාර ඇඩ් කරගන්න. ඔව්. මේක කිහිප වතාවක් ප්ලේ කරලා ඔයාලට පුළුවන් පෙන් ටූල් එකේ මාස්ටර් කෙනෙක් වෙන්න. හරි. අපි යමු ඊළඟ ස්ටෙප් එකට. ඉතින් මෙතනින් එකක් තියාගෙන මේ තියාගෙන මම මේ මෙතනින්ම තියාගෙන එක හැඩයක් එකපාර ෆිනිෂ් කරන්න try කරනවා. ඔව්. අපි මෙතනින් තියාගෙන ගමු. එක පාර අන්තිම ටිකක් අමාරුයි. මෙතනින් තියලා මේක එකපාර ගන්න පුළුවන්ද කියලා බෑ. අපි ඒක ස්ටෙප් දෙක කරගන්න try කරමු. හරි ඒකත් ඔය විදිහට ෆිනිෂ් කරගත්තා. ඊළඟ ස්ටේජ් එක. හරි. මෙතනින් එකපාරක් ටික් කරලා හරි මම මේ ඇන්කර් පොයින්ට් එක බ්‍රේක් කරගෙන මේ විදිහට ගෙනල්ලා ඔන්නෝම මේ හැඩය ඇඳ ගන්න. අපි මේක දෙපාරකට ගමු. හරි ඔය විදිහට ඒ වගේ හැඩයක් අපිට ෂේප් කරගන්න පුළුවන්. හරි අපි බලමු මේකෙන් දෙන්නේ කොහොමද කියලා. අපි මේ හැරෙන් try කරමු. මෙතන මේක අනිත් පැත්තට යන්න ඕනේ. හරි ඔය විදිහට අපි ඒ හැඩෙත් ෆිනිෂ් කරගත්තා. අපි ඊළඟට යමු. හරි ඔය විදිහට අපිට පුළුවන් මේ හැඩ කම්ප්ලීට් කරගෙන ඉස්සරහට යන්න. ඕල්ට් එකත් එක්ක මෙතනටම ගෙනල්ලා තියාගෙන ඔය විදිහට ඔය විදිහට ඒ හැඩෙත් මම කම්ප්ලීට් කරගත්තා. මම යන ඉස්සරහට. හරි. ඕල්ට් එකත් එක්ක මට පුළුවන් මේක බ්‍රේක් කරලා මෙතනට ගේන්න. හරි. අපි වර මේක එකපාරින් අඳ ගන්න. පුළුවන්. හරි.
අර විදිහට ඒ හැඩෙත් අද ගන්න පුළුවන්. තව එකක් මේ හැඩයටම ගේනවා එකපාරෙන් අඳ ගන්නවා. මේක බ්‍රේක් කරලා මෙතනට ගෙනත් තියලා මේකත් ඔය විදිහට අඳ ගන්නවා. ඊට මෙතනට ඇවිල්ලා ඔය විදිහට ගේ හැඩය කම්ප්ලීට් කරගන්න. මේ ලින්ක් එක ඔයාලට WhatsApp group හරහා ගන්නත් පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එකේ description එකෙත් මේ ලින්ක් එක මේ ගේම් එකේ ලින්ක් එක මම දාලා තියන්නම්. මේකත් මෙතන මේ පැත්තට ගියොත් හොඳයි. මේක ප්‍රැක්ටිස් කරද්දී ඔයාලටම හිතා ගන්න පුළුවන් කොතනින්ද මේ පොයින්ට් තියන්න ඕනි මගේ හැඩේ අවශ්‍ය හැඩේ ගන්න කියලා. Photoshop කියන්නේ ගොඩක් ප්‍රැක්ටිකල් සබ්ජෙක්ට් එකක් graphic design කියන්නේ. ඉතින් ප්‍රැක්ටිස් ඒක කොච්චර තියනවද කියන එක මත තමයි තීරණය වෙන්නේ ඔයාලගේ දක්ෂතාවයේ ස්කිල් එක. ඒ විදිහට හරි මේ විදිහට කම්ප්ලීට් කරගත්තා. හරි මම තව එකක් තියෙන එකත් බලමු. මේ හැටින් තියාගන්න. මේ විදිහට ලේසියෙන්ම ඔයාලට පුළුවන් මේ හැඩ කම්ප්ලීට් කරගෙන යන්න. control එකනුයි Z එකනුයි ඉස්සරහට පස්සට යන්න පුළුවන්. දීලා තියෙන shortcut Photoshop වල shortcut විදිහටම ඔයාලට පුළුවන් මේකත් handle කරන්න. හරි ඔය විදිහට පුළුවන්. හරි ඊට පස්සේ අපිට මෙතන ස්කෝ එක බලා ගන්නත් පුළුවන්ලු. ඒ විදිහට මම ඒක යන්නේ නැහැ. හරි ඔය විදිහට ඔයාලට මෙතන පුළුවන් play again දීලා ආපහුම අරක් මේ ගේම් එක මුලින් ඉඳන් ප්‍රැක්ටිස් කරගෙන ඉස්සරහට එන්න ස්ටෙප් බයි ස්ටෙප්. මේකෙන් මම හිතනවා ඔයාලට pen tool එක handle කරන විදිහ ගැන හොඳ දැනුමක් ඒ වගේම හොඳ ස්කිල් එකක් හදාගන්න පුළුවන් වෙයි Photoshop වල pen tool එක use කරන විදිහ ගැන. හරි. එහෙනම් අද වීඩියෝ එකෙන් මම මේ ටික කතා කරලා ඉවර කරනවා. බොහොම ස්තුතියි. සුබ දවසක් හැමෝටම.